ආයුබෝවන්, සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ඩිස්ක් අපි ඔයාලව ප්‍රාර්ථනා කරනවා. අලුත් වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා අවුරුද්දෙම. අපි වාහන ටික බලාගෙන යන්. ඕක තියෙනවා PO 15 දිග මොඩල් එක. ඒක සීට් පෙළි හතරක් ගැහුවා. ඒකේ දැනට නම් තුනයි ගහලා තියෙන්නේ. ඇතුළ අර මේ හොඳයි AC වැඩ. ඇලෝ වීල් නම් මනම් තියෙයි. ඕක තියෙනවා 61 නම්බරේ. ඕක ඇවිල්ලා 62 හමාරක් කියනවා, අඩු කරලා දෙන්න පුළුවන්. ෆිනෑන්ස් ගත්ත හැකි සාමාන්‍ය 45ක් විතර ෆිනෑන්ස් කර හැකි. PO 15 එකට සාමාන්‍යයෙන් 30ක් 35ක් විතර උපරිම ගත්ත හැකි ෆිනෑන්ස් එක. ඔයාලට දවසේම ෆිනෑන්ස් එක දාලා දෙනවා අපි. ඇතුළ අර මේ හොඳයි ඒක. චූටි චූටි වැඩ ටිකක් තියෙනවා. ඉතින් අපි ගෙනල්ලා හදලා කරලා නෑ. අඩුපාඩු පොඩි පොඩි දේවල් තියද්දි තමයි විකුණන්නේ. එතකොට ගෙනියන අයත් දන්නවා අඩුපාඩු මොනවාද මේ ටික හදාගන්න ඕන කියලා. ඉතින් අපි බලමු වාහන ටික ඉස්සරහට. ඔය තියෙනවා 250. ඕක ෆෝර් වීල් ඇවිල්ලා ගලවලා තියෙන්නේ. ඕක ඇවිල්ලා 72 හමාරක් කියනවා, මිල වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඇතුළ අර මේ හොඳයි AC වැඩ, ඩුවල් AC වැඩ, ඇඩ්ජස්ටබල් සීට් තියෙන්නේ, ඇලෝ වීල්, බොඩි වීල් ඔරිජිනල්, ෆෝර් වීල් ඇවිල්ලා ෆෝර් වීල් රිමූව් කරලා තියෙන්නේ. තියෙන ඇතුළ තත්ත්වේ අපි යන් එහෙනම් ඇතුළේ වාහන ටික බලන්න දැන්. පිටිපස්සෙත් තියෙනවා 252 නම්බරයක් දොර පහ වෑන් එක. කැබ් එකක් දෙන්න තියෙන්නේ 40 නම්බර් Nissan cab එක. තව තියෙනවා GY නම්බරේ. මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාවේ වාහනේ තිබ්බා. එඩිට් කරන වෙලාවෙද්දි වාහනේ විකුණුනා. GY එකට දැන් විනාඩි 10කට විතර කලින් ඇඩ්වාන්ස් ගත්තා. ඒක නිකන් බලාගෙන යන්න ඇතුළ අර මේ හොඳයි ඒකේ. ග්‍රෑන්ඩ් කැබින් හයි රූෆ් දිග මොඩල් එක. 89 හමාරක් තමයි කියලා තිබ්බේ. උදේම ඇවිල්ලා කට්ටියක් ගත්ත වාහනේ. ඇතුළ අර මේ සුපිරියට තිබ්බා. ඔය තියෙන ඉස්සරහ පෙනුම. ඔක තියෙනවා 252 දිග දොර 4 ඇඩ්ජස්ටබල් සීට් ඇලෝ වීල් ඩුවල් AC සේරම තියෙනවා. ඕක මිල 88 හමාරක් කියන්නේ. වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඕකට ලක්ෂ 55ක් ෆිනෑන්ස් ගත්ත හැකි. අපේ කන්ටැක්ට් නම්බර් දාලා තියන්නම් පල්ලෙ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි ටයිටල් එකෙන් හරි කෝල් කරලා විස්තර දැනගන්න පුළුවන්. එක දවසෙන් ෆිනෑන්ස් අරගෙන වාහන එක දවසෙන් ගෙදර ගෙනියන්න අපිට හදලා දෙන්න පුළුවන්. ඔය තියෙන ඇතුළ පෙනුම 172 බෝඩ් එහෙම ගහලා තියෙන මේකේ. ඕක තියෙනවා 54 දිග දුර 4 වෑන් එකක්. මිල ඇවිල්ලා 62 හමාරක් කියන්නේ, වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඒකෙත් ඇතුළ අර මේ හොඳටම හොඳයි. ඩුවල් AC නෑ, ෆ්‍රන්ට් AC විතරයි. ෆ්‍රන්ට් AC වැඩ. ඇතුළ අර මේ හොඳටම හොඳයි. හොඳම හොඳ සීට් සෙට් එකක් තියෙනවා. සීට් පෙළි තුන ඉඩක් තියෙනවා සෑහෙන්න ඇතුලේ. සාමාන්‍ය ස්ටාෆ් හයර් එකක් දුවන්න අර මේ හොඳටම හොඳයි වෑන් එක. මේකෙත් මිල ඇවිල්ලා 62 හමාරක් කියන්නේ, අඩු කරලා දෙන්න පුළුවන්. ඔය තියෙනවා ඔය වෑන් දෙක තියෙනවා HF දිග දොර 4 වෑන් එකක්. 97 2001 රෙජිස්ටර් වෑන් එක. ඇතුළ අර මේ හොඳයි. ඕක මිල ඇවිල්ලා 97 හමාරක් කියන්නේ, වෙනසක් කරලා දෙන්න පුළුවන්. සීට් පෙළි 4 තියෙන්නේ. සාමාන්‍ය 15ක් විතර මේ වෑන් එක අස්සේ යන්න පුළුවන්. මිල වෙනසක් කරලා දෙන්න පුළුවන් 97 හමාරයි ගාන. ඕක 253 ඔටෝ ගියර්, ඕක GL auto. ඕකත් ඇවිල්ලා 88 හමාරක් කියන්නේ, වෙනසක් කරලා දෙන්න පුළුවන් ඕක ප්‍රයිස් එක. බොලාරෝ මේ හොඳයි, ඩුවල් AC අනම් මනම් සේරම වැඩ. අපේ නම්බර්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන්නම්, ඔයාලට කෝල් කරලා විස්තර දැනගෙන වාහන බලන්න එන්න පුළුවන්. කෑගල්ලේ තමයි තියෙන්නේ වාහන සේරම. ඔය තියෙන පිටිපස්සෙන් පේන පෙනුම සේල් එකේ. වාහන සෑහෙන්න තිබ්බා විකුණුණා මේ දවස් ටිකේ. J නම්බරයක් තිබ්බා, G නම්බරයක් තිබ්බා, H නම්බරයක් තිබ්බා. ඒ තුනම වික්කා. TikTok එකේ තුෂාන් ඔටෝ මාට් කියලා සර්ච් කරලා බලන්න පුළුවන් අපේ විකිණිලා තියෙන වාහන. ඔය තියෙනවා 251 දිග දුර 4 ඕක. ඔය ප්‍රයිස් එක ඇවිල්ලා 84ක් කියන්නේ වෙනසක් කරලා දෙන්න පුළුවන්. 3L එන්ජිම. ඇතුළ රේමේ හොඳටම හොඳයි. ඩුවල් AC නම් මනම් තියෙනවා සේරම. ඉතින් ඉස්සරහින් පේන පෙනුම 54 අර එහෙම ඒ ටිකේ පිටිපස්සෙන් පේන පෙනුම. ඔක තියෙනවා 57 දිග දොර 4 වෑන් එකක්, ඔටෝ ඔරිජිනල් සුපර් GL. ඇතුළ අර මේ හොඳටම හොඳයි. ඩුවල් AC නම් මනම් සේරම වැඩ. ඔරිජිනල් සුපර් GL ඕක. ඕකෙ මිල ඇවිල්ලා 62 හමාරක් කියලා දාලා තියෙන වෙනසක් කරලා දෙන්න පුළුවන්. දැනුත් මේ කෝල් එනවා හෝගාලා. 57 නම්බරේ දාලා තියෙන ඇඩ් එකක්. ඕක 250. ඕකත් ඔරිජිනල් සුපර් GL van එක. එහා පැත්තෙන් බලමු, මේ පැත්ත ලොක් කරලා. ඕක මිලත් ඇවිල්ලා 88 හමාරයි, වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඇතුළ අර මේ හොඳයි, ඩුවල් AC නම් මනම් වැඩ සේරම. අපේ නම්බර්ස් දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. කෝල් කරලා විස්තර දැනගෙන එන්න පුළුවන්. දැනට ඔය වාහන සෙට් එක තමයි සේල් එකේ තියෙන්නේ. මිල ගණන් වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඔයාලා එහෙම වුණොත් එන්න වාහන බලන්න. එක දවසෙන් ෆිනෑන්ස් දාලා වාහන අරන් යන්න සෙට් කරලා දෙන්න පුළුවන්. එන අලුත් වීඩියෝ කියන්න මෙතනින් මං නවතිනවා. වීඩියෝ එක ඉස්සරහට බලාගෙන යන්න. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් ජය වේවා.